එක් මොහොතක් කතා පෙරක් දසක පහමාරක් තිස්සේ මගේ රංගන කලාවෙන් මා ඉදිරියට ඇවිල්ලා තියෙන මේ අපේ මාතෘභූමියේ ඉතින් මම බොහෝ දුෂ්කර ගමනක් ඇවිල්ලා තමයි මෙතනට ඇවිල්ලා තියෙන්නේ. පහසුවෙන් ආපු ගමනක් නෙමෙයි මේක. මම හිතනවා මට මේ රංගන ශිල්පිනියක් හැටියට මා උපයාගත් ලබාගත් දායාදේ අපේ රටේ ජනතාව මට කොයිතර ප්‍රේක්ෂක ජනතාව මට දක්වන ආදරය ගෞරවය රංගන ශිල්පිනියක් හැටියට මම ඉතාම සතුටින් පිළිගන්න අතර මේ අවස්ථාවේදී මම මට මේ අධ්‍යක්ෂණයට ආරාධනා කරපු බොහෝ දෙනෙක් ඉන්නවා. ඇයි ඔබතුමිය හැම කෙනාම අධ්‍යක්ෂණයට පිවිසෙන යුගයක ඔබතුමිය ඇයි රංගන ශිල්පියට පමණක් සීමා වෙලා ඔබතුමිය දන්න දේ අනිත් අයට අපේ රටේ ජනතාවට එය ඉදිරිපත් කරන්නේ එය හැකියාව දෙන්නේ නැත්තේ ඒ ආදර්ශය දෙන්නේ නැති ඔබතුමියත් ඇයි නිහඬ වෙන්නේ? මම කියනවා රංගන ශිල්පිය කියන්නේ මගේ විෂය අධ්‍යක්ෂණය මගේ විෂය නෙමෙයි. නමුත් මම ඒ අධ්‍යක්ෂණය රංගන ශිල්පිය කරන අතර මම බොහෝසේ බොහෝ කාර්මික ශිල්පීන් එක්ක එකට වැඩ කටයුතු කරලා මම මගේ ශිල්පිය මම ඉගෙන ගත්තා. මම හැබැයි මම නිහඬව නිශ්ශබ්දව හුදකලා ගත කරපු කලාකාරියක්. මම මගේ ජීවිතය පිළිබඳ මම සිනමාව ස්විනිතා සිනමාව මම සහ සිනමාව කියන මේ මා විසින් ලියන ලද මගේ මේ පොතක් මගේ චරිතාපදානේ පොතක් මම මේ අවුරුදු දෙකක් ඉස්සෙල් මම ඉරි දැක්කෝ. ඒකෙදිත් මම ලිව්වේ සාමාන්‍ය සිනමා නිලියක් විසින් කියන අත්දැකීම් නෙමෙයි. මම ශාස්ත්‍රීය පැත්තට බර වුණා. ශාස්ත්‍රීය ලෙස මම හදාරපු දේවල් සියලුම මගේ අත්දැකීම් සිනමා අත්දැකීම් මගේ පුද්ගලික අත්දැකීම් මගේ ජීවිතයේ සියලුම අත්දැකීම් මේ අවුරුදු දශකය තුළ ලැබූ සියලුම දේ මම එහි අන්තර්ගත කළා. මම හිතුවා මම මේක මගේ අවසාන කටයුත්ත නෙමෙයි රංගන ශිල්පිනියක් හැටියටත් අධ්‍යක්ෂකවරියක් හැටියටත් එකක් හෝ එක නිර්මාණයක් හෝ මගේ රටේ ජනතාවට ඉදිරිපත් කළා. මගේ ජනතාව වෙනුවෙන් මේ කටයුත්ත කරලා කිසියම් ආදර්ශයක් මම නිකම් මේ වාණිජ චිත්‍රපටයක් නෙමෙයි කලාත්මක චිත්‍රපටයකින් මගේ රට වෙනුවෙන් මගේ මා විසින් කළ යුතු යුතුකමක් කියලා මම හිතුවා. ඒ හිතලා තමයි මම මේකට මේ අභියෝගයට මුහුණ දුන්නේ. මම ඒ අභියෝගයට මුහුණ දෙනකොට මම හිතුවා මගේ රටේ ජනතාව වෙනුවෙන් මට හරි ආදරේ ඒගොල්ලන් වෙනුවෙන් කිසියම් දෙයක් කරනවා කියලා. අන්න ඒ අදිෂ්ඨානය ඒ මම කෙසේ හෝ ඉෂ්ට කරගන්නවා කියන පරමාර්ථයෙන් තමයි මම මේකට ඉදිරිපත් වුනේ. එහෙම නැතුව මම මේ අධ්‍යක්ෂකවරයක් විසින් නමක් ගන්නවත් සම්මාන ලබා ගන්නවත් මුදල් උපයා ගන්නවත් නෙමෙයි. කිසියම් නිර්මාණයක් කරලා ඒයින් සතුටක් ලබා ගන්න තමයි ඒ මා ලබන සතුට මගේ ආදරණීය ප්‍රේක්ෂක ජනතාව එක්ක එකට එකමුතුව බෙදා ගන්නට තමයි මගේ එකම ආකල්පය එකම මතය. ඉතින් මා හිතනවා ඒක හරිම සාධාරණයි කියලා. මොකද මගේ රටේ ප්‍රේක්ෂකයන්ට මම හරි ආදරේ රටටත් ආදරේ ඒගොල්ලන්ට හොඳ ආදර්ශයක් දෙන හොඳ කතාවක් තුලින් කිසියම් දෙයක් ඉදිරිපත් කරන අදහසින් ඒ පරමාර්ථයෙන් තමයි මම මේ සාධි චිත්‍රපටය නිර්මාණය කරනවා කියලා මම තදින් හිතට ගත්තේ. ඒ අභියෝගය මම බාරගන්න මම දන්න මේක මට විශාල අභියෝගයක්. මම ඉතාම ප්‍රවීණ චිත්‍රපටි අධ්‍යක්ෂකවරයෙක් නෙමෙයි. ඒ වගේම අන්තර්ජාතීය සියලුම රටවල්වල හදාරපු කෙනෙක් නෙමෙයි. නමුත් මම හිතුවා කොහෙන් හරි අපි පටන් ගන්න ඕන කොහෙන් හරි මම පටන් ගන්න ඕන මගේ හැකියාව කොයිසේ හෝ මගේ රටේ ප්‍යාස ජනතාවට කොහොම හරි මේක ඉදිරිපත් කරන්න ඕනේ කියලා තමයි මම මේ කරේ. ඒක නිසා මට දන්නවා මට නොයෙක් විදිහේ එක අභියෝගයට නොයෙක් විදිහේ පාරවල් ගල් මුගුරු බොහොම දුෂ්කර විදිහට විවේචන නොයෙකුත් දේවල් මට ලැබෙයි. නමුත් මම ඒකකටවත් බය වෙන්නේ ඒකටවත් මං හිත අධෛර්යමත් කරගන්නේ නැහැ. මම මේ දේ කරන්නේ මගේ එකම පරමාර්ථය මා අර කිව් පරිදි මගේ රටේ ජනතාවට කිසියම්
පණිවිඩයක් දෙන්නත් මා ඒ නිර්මාණය කර මා පුද්ගලිකව ලැබෙන තෘප්තියටත් ඒ තෘප්තියෙන් මගේ රටේ ජනතාවත් කිසියම් තෘප්තියක් මා වෙත මාත් එක්ක එකට ඉඳගෙන බෙදා ගන්නවා නම් අන්න ඒක තමයි මගේ සතුට. අන්න ඒ පරමාර්ථයෙන් ඒ අධිචාරයෙන් තමයි මම මේ සාදි චිත්‍රපටිය මම නිර්මාණය කරන්න පෙළඹුණේ. ඉතින් මං හිතනවා මේ චිත්‍රපටිය සාදි කියන්නේ ජය ගන්නවා කියන එකේ මම හිතන්නේ. මම දන්න තරමේ ජය ගත්තත් නොගත්තත් මේ ආත්ම තෘප්තිය ලබන පරමාර්ථයෙන් මම මේ කරන්නේ. මං හිතනවා මට සියලුම දෙනා මේ රටේ හැම අපේ රටේ මට ආදරය කරන සියලුම දෙනාත් මේ ඉතාමත් ආදරයෙන් පිළි අරගෙන ඒ වගේ මාත් එක්ක කටයුතු කර සියලුම ශිල්පීන් සියලුම දෙනා මට ආදරයෙන් මට සහයෝගය දෙනවා ඇතේ කියන දැඩි විශ්වාසයක් මා තුළ තියෙනවා. ඒ විශ්වාසය තමයි ඒ ඇගේ විශ්වාසය තමයි මගේ හයිය, මගේ ශක්තිය, මගේ ධෛර්යය. ඒ හැමතෙම මම ස්තුතිවන්ත වෙනවා. සාදී ඉදිරියට මම කිසිම දෙයක් මේ පිළිබඳව තව දුරටත් ගැඹුරින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම කියනවා ඒ බලන්න නිර්මාණයේ අවසන් වීමට බලන්න බලලා සතුටු වෙන්න. ඒක තමයි මම ලබන ආත්ම තෘප්තිය. ලංකාග්ලිට්ස් එක් මොහොතක් කතා පෙළක්. Subscribe now.